Disclaimer. This channel does not promote or encourage any illegal activities. All contents provided by this channel is meant for educational purpose only. අපේ channel එකට තාම අලුත් කෙනෙක් නම් පළවෙනි රතුපට subscribe button එක click කරලා අපිව subscribe කරන්න. අලුත්ම update ඔයාලටම ගෙන්න ගන්න bell icon එක click කරන්න. ඉතින් යාළුවනේ සුබදවසක් සියලුම දෙනාට අදත් ඔලකතුලා ඉන්න ඉන්විසිබල් ටෙක්නීෂියන් අරන් අලුත් වීඩියෝ එකක්. ඉතින් අදත් අපි කතා කරන්න යන්නේ ගොඩක් වැදගත් මාතෘකාවක්, ලස්සන මාතෘකාවක්, ඔයාලා හැමෝම හොයන මාතෘකාවක්. ඉතින් ඒක තමයි Facebook එකේ හරි WhatsApp imo වගේ messenger වල හරි ඔයා normal message එකක් આવද්දී හරි කොහොම හරි ඔයා type කරලා යවන්නේ normal text එකක්. ඉතින් අද අපි කතා කරන්නේ මේකට stylish text එකක් දාලා කොහොමද යවන්නේ කියලා. මේක ගොඩක් දෙනෙක් අහලා තිබ්බවට Facebook එකේ නම පාවා මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. මේකට application එකක් download කරගන්න ඕන. application එක නම තමයි stylish text. මේක කාලා search කරන්න මේ icon එක බලා ගන්න. එස් අකුරක් තියෙන කොළ පාට icon එක. මේක නැත්තම් ඔයාලට වෙන application ගන්නත් පුළුවන්. මේක ගොඩක් හොඳයි. fonts ගොඩක් තියෙනවා මේකේ. මම පල්ලෙහා description එකේ දාලා තියෙන link වල එතනින් ගිහින් කෙලින්ම මේක download කරගන්න පුළුවන්. download කරගත්තාන් පස්සේ application එක open කරන්න. open කරාන් පස්සේ මේ විදිහට උඩින්ම පෙන්නනවා ඔයාට text එක style කරගන්න ඕන එක මෙතන උඩින් type කරන්න ඕනේ. අපි දැන් type කරමු මොකක් හරි. හරි මේ විදිහට type කරපුවම ඔයාලට පේනවා style ගොඩකින් අපිට මේ text එක හැදිලා තියෙනවා. ඉතින් ඔයාලට හිතට හරියන text එකක් උඩ click කරගෙන ඉන්න. click කරගෙන හිටපුවම මෙතන automatic text එක copy වෙනවා. එහෙම copy වුනේ නැත්නම් ඔයාලට මේ text එකට ඉස්සරහින් පෙන්නනවා heart එකයි share icon එකක් තියෙනවා. මේ share icon එක click කරන්න. click කරන් පස්සේ ඔයාලට කෙලින්ම මෙතනින් ඔයා type කරන දේ Facebook එකේ ඒ කියන්නේ social media වල share කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන පල්ලෙහාට ගියාම තියෙනවා copy to clipboard කියලා එකක්. මේක click කරන්න. click කරන් පස්සේ ඒක copy වෙනවා. ඊට පස්සේ ආයි back කරන්න. back කරලා යන්න Facebook එකට හරි ඔයාලට message එක යවන්න ඕන තැනට status එක දාන්න ඕන තැනට ගිහින් ඔයාලට කරන්න තියෙන පොඩිම දෙයක් මේක copy කරපු එක paste කරන්න විතරයි. ඔයාලට පේනවා දැන් paste වෙලා තියෙන ලස්සනට. මේ විදිහට ඔයාලට ඕන එකක් මේකේ share කරගන්න පුළුවන්. ඕනම text එකක් දාගන්න පුළුවන්, ලස්සන කරගන්න පුළුවන්. ඉතින් මේකේ ඔයාගේ Facebook එකේ නම වෙනස් කරගන්න මේ වගේ font එකක් දාලා ඔයාලට කරන්න තියෙන්නේ settings වලට යන Facebook එකේ normal නම වෙනස් කරන විදිහට ගිහින් ඉවරලා එතන නම්මට ඔයා මේ copy කරපු එක paste කරන්න තමයි තියෙන්නේ. paste කරලා continue කරපුවම ඔයාගේ password එක ගහන්නේ. password එක ගහුවම පස්සේ ඔයාගේ නම change වෙනවා මේ stylish font එකට. ඉතින් මේක තමයි අද අපි කතා කරන්නේ. මම හිතනවා නොදන්න දෙයක් දැනගන්න ඇති කියලා. මේක දන්න කට්ටියත් ගොඩක් ඇති. ඒ නොදන්න කට්ටිය ගොඩක් ඉන්නවා. මම දන්නවා. මගෙන් අහපු කට්ටිය හිටියා. ඒ නිසා තමයි මේක කරේ. ඉතින් මම හිතනවා වීඩියෝ එකට කැමති වෙන්නේ නැති කියලා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාන්න. ඒ වගේම අපේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහාට පාට subscribe button එක තියෙනවා. ඒක click කරලා අපිව subscribe කරන්න. එතකොට අපි දාන වීඩියෝ වලට මගෙන් ගන්න පුළුවන්. එහා පැත්තෙන් notification bell icon එක click කරගෙනම යන්න. එහෙනම් තවත් මේ වගේ හොඳ වීඩියෝ එකක් අපි හෙටත් හම්බෙමු. සීල දනානම සුබ දවසක්. අපි ඉන්විසිබල් ටෙක්නීෂියන්